සෝමංස කලාවට ලැදී. සෝමංස හොඳ ක්‍රීඩකයෙක්. තාමත් ක්‍රිකට් ක්‍රීඩාවේ ඉස්කෝලේ බෝලින් බෝල යැවීම මේ පන්දු යැවීම මේ වර්තාව තියෙන සෝමංස ඒ වර්තාව එක් විකට් තුනක් ගත්තා එක ලකුණු දුන්නේ. එක ලකුණකට කඩලු තුනක්. කඩලු තුනක්. එතකොට මම බොහොම ජනප්‍රිය ළමයි අතරේ. ඉතින් ඒ වර්තාව තාම කඩලා නැහැ මම දන්තරමින්. කවුරුහරි කඩලා නම් හොඳයි. ඊටත් වඩා හොඳ අය ඉන්න පුළුවන්, එන්න පුළුවන්, එන්න ඕනේ. ඉතින් අපි තාම දුෂ්කර තත්ත්වයන් යටතේ මේ ක්‍රිකට් ක්‍රීඩාව කරෙත් ඔක්කොම කරෙත් ඊගාවට මම වැඩිම මැලම කරපු එක තමයි. විෂය අටේ පන්ති වෙනකල් සංගීතය විෂයක් හැටියට තිබුණා. ඉතින් සංගීතයේ මම මට උඹලා තියෙන අපිට ඉස්කෝලෙන් පස්සෙත් ඉස්කෝලේ විනාඩි 45 කාල පරිච්ඡේද අපිට මදි වුණා. ඇත්තටම අපි කීප දෙනෙක් හිටියා. ඒ කීප දෙනා ඉස්කෝලෙන් පස්සෙත් ඉඳගෙන සර්වත් හිටියා, සංගීත ගුරුවරයෙක් හිටියා. එතුමා අපිට ගෙන්නුවා. ඉතින් ඒ ගන්නලා අපි හොඳ දක්ෂව කරා. ඉතින් ඒකට මම හිතුවා මේ පෞද්ගලික දේවල් කතා කරනවා කියලා කිව්වහම මම හිතුවා අදාළ වෙයි කියලා මම පින්තූරයක් ගෙනල්ලා තියෙනවා. බලන්න අපි හරි මෙන්න මගේ සමූහ වාදනය. අපි සමූහ වාදනයෙන් සමස්ත ලංකා සමූහ වාදනයෙන් පිට අවුරුදු 3ක් පළවෙනිය වුණා. ඊට ඉස්සෙල්ලා අවුරුදු 3 දෙවෙනිය වුණා. ඉතින් මේ පළවෙනිය වෙච්ච අවසාන අවුරුද්දේ පින්තූරේ මේ තියෙනවා ඔබතුමාට. ඔව් මම කැමතියි මේ දැක ගන්නට ඔබට පෙන්වන්නට මේ ඡායාරූපය. ඔව් මේ දැන් වයස කීයක් විතරද මේ? මේක වයස 15. අවුරුදු 15. ඔව් කොතනද ඔබ ඉන්නේ පොඩ්ඩක් පෙන්වන්න බලන්න. මේ ජලතරංග වාදනය කරන්නේ මම. අපිට පුළුවන් තව ටිකක් සමීප කරලා පෙන්වන්න. හොඳයි. දැන් මේ වගේ සොඳුරු අතීතයක් හිමේ සෝමාන ශාමලසිංහ මහත්මයාට පාසල් කාලය තුළ. හරි. දැන් අපි ඊළඟට ඉතින් මේ සංගීතය කියන්න ඕනේ. තව තියෙන එකක්. මම ඇත්තටම මේ ජලතරංග නෙමෙයි වාදනය කරේ. මම ගායනය තමයි මගේ මේ සංගීතයේ විෂයය වුණේ, විෂයයට අදාළ. ඉතින් ගායනයේ පෙරදිග සංගීතයේ ගන්ධර්ව සභා ඒ දවස්වල හේවුඩ් කියලානේ කියන්නේ. දැන් අර సౌందర్య ආයතනෙට මේ හේවුඩ් එකේ 1958 අවුරුද්දේ මම හිතන්නේ ඒ කාලේ මේ පොඩිම ළමයා මම වෙන්නේ නැති මේ ගන්ධර්ව සභා ප්‍රාරම්භ සමත් වෙච්ච. මම ඉතින් ගායනයේ විශේෂයෙන් සමත් වුණා. ඉතින් ගායනයේ වාදනයේ දෙකම එක එක වාදන භාණ්ඩ එහෙම වාදනය කළා. අදටත් වාදන භාණ්ඩ ගණනාවක් අපිට වාදනය කරන්න පුළුවන් ඇති. දැන් නම් ටිකක් අතහුරු වෙලා තියෙන වෙන එකකට නේ. ඒක නිසා ඒක නෑ. ඉතින් මට වාදනය කරන්න පුළුවන්කම තිබුණා. තබ්ලා එක ජලතරංග හොඳට වාදනය කරන්න පුළුවන්. බර්ණලාවක් පුළුවන්. ඉතින් මේ දැන් නම් ඒක ඒවා ඉතින් භාවිතයෙන් ගිහිලා කනගාටුයි. නමුත් ඉතින් අපි අහගෙන ඉන්නවනේ දැන්. කොයි විශේෂ බාර අරගෙන ඉන්නවනේ. ඒක නිසා. කොයි කාලෙදද ඔබේ විවාහය සිදු වෙන්නේ? ඔව් මම විවාහ වෙන්නේ මම අපි යාළු වෙන තැන නම් කියන්නම්කෝ. ඉතින් යාළු වෙන්නේ මේ ජ්‍යෙෂ්ඨ සමත් වෙච්ච ගමන්. අපි යාළු වෙන්නේ මම මගේ එහා ගමේ තමයි මගේ බිරිඳගේ ගම. ඒ ගමේ තමයි අපි යුද්ධ කාලේ ගිහිල්ලා හිටියේ. යුද්ධ කාලේ මම ඉපදුනේ යුද්ධෙට ටිකක් පස්සේ. එතකොට අපි දන්නේ නැහනේ. නමුත් අම්මා තාත්තා කියනවා ඒගොල්ලෝ එකට අපි පුංචි කාලේ සෙල්ලම් කරා කියලා. ඉතින් 1000 දැන් අපි මිත්‍ර එන්නේ වයස 15 විතර. මොකක්ද ඒක නම? ඇය අයිරංගනී මාලනී රණසිංහ. වයස අවුරුදු 15 දී පමණ මිත්‍ර වෙනවා. ඔව් මිත්‍ර වෙනවා. දැන් මේ මිතු දැන් තමයි ආදරයකට පෙරලෙන්නේ. ඔව් ඔව්. ඉතින් ඒ ආදරය දිගටම තිබුණා. ඉතින් වෙන ආදරයක් අපි දෙන්නටම තිබුණේ නැහැ. එහෙම ගිහිල්ලා කොහොම හරි 1969 අන්තිම කාලේ වගේ ජනතා විමුක්තිවලට සම්බන්ධ වෙනවා. ඒ ගැන මම ඇයට කියන්නේ නැහැ. ඇයට හොරෙන් සම්බන්ධ. ඔව් ඇයට හොරෙන් කියන්නේ. ඒක මම විවාහ වෙලා නැහැ. ප්‍රේම සම්බන්ධය තියෙනවා. ඉතින් 971 මම අපේල් නැගිටීමට සම්බන්ධ වෙලා හිරගත වුණාම මම ලියුමක් ලියලා ඇරියා අපේ සම්බන්ධය නතර කරන්න ඕනේ. මට ඉදිරියේදී තියෙන්නේ අපිට තියෙන චෝදනාවල හැටියට. ඇයි ඉතින් අපි රජිනී ආණ්ඩුව පෙරලන්න ගිය අයනේ. ඉතින් ඒකේට තියෙන දඬුවම අවුරුදු 20ක. ඉතින් අවුරුදු 20ක අඩු ගානේ අවුරුදු 20ක දඬුවම. මොකද එතකොට මේ මරණී දඬුවනේ අතීතවල තිබුණානේ. නැත්තම් මරණී දඬුවනේ. ඉතින් ඒක නිසාම මම කල්පනා කරා ඇයට අසාධාරණයක් වෙනවා මෙතනදී මේ ඇය නිදහස් කරන්න ඕනේ කියලා. එතකොට ඇය ගුරුවරයෙක් හැටියට සේවය කරමින් හිටියේ. නමුත් ඇය පිළිගත්තේ නැහැ. ඇය මා බලන්න කීපතරක්
හිරගෙදරට ආවා දිගටම ඉතින් ආවා ඒ සම්බන්ධය කැඩුනේ නැහැ. ඇගේ දෙමාපියන් අකමැති වුණේ නැද්ද මේ වගේ රාජ්‍ය විරෝධී කැරලි වලට සම්බන්ධ වෙච්ච පුද්ගලයෙක් හිරගත වෙලා සිටිච්ච පුද්ගලයෙක් තමන්ගේ පවුලට සම්බන්ධ කරගන්නවට? ඒ කාලේ වෙනකොට ඇගේ පියා මියෙමින් තිබුණේ. නමුත් ගෙදර අම්මයි සහෝදර සහෝදරිය සියලු දෙනා විරුද්ධ නැහැ. තදවල් ලෙස විරුද්ධ නැහැ. ඔබ විශ්වාස කරනවද? මෙහෙම කිව්වොත් මම මගේ සහෝදර සහෝදරිය ඇයට කිව්වා නංගි ඔක නතර කරන්න මේ මිනිහාගේ හැටි පේන්නේ නැද්ද කියලා. ඉතින් ඒ තරමට එයාට ආදරය කරා අය කවුරුත්. මොතේ අය කිසිව ගණන් ගත්තේ නැහැ. නෑ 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 ගණන් ගත්තේ නැහැ. එතකොට දැන් හරි ඒ කියන්නේ අය ඒ තරම්ම දැඩි ලෙස ඔබට ආදරය කරලා තිබෙනවා. කොයි කාලෙදිද ඔබ විවාහය සිදු වෙන්නේ? මම 1971 ඉඳලා 76 අවසාන වෙනකල් හිරගෙදර ඉන්නවා. ඊට පස්සේ අවුරුදු 5ක්. ඊට පස්සේ එළියට ඇවිල්ලා 1978 සැප්තැම්බර් මාසේ තමයි අපි මම කෙටියෙන් දැනගන්න කැමති සිරගතව සිටි අවධිය සිරගතව සිටි අවධිය තුළ මොනවද ඔබට හේතුව? ඔබට හේතුණාද මේක මහ බොරු වැඩක්? මම මේකෙන් අයින් වෙන්න ඕන. ඔබට ජීවිතේ වඳ කලකිරීමක් ඇති වුණාද? එහෙම නැත්නම් ඔබ තවදුරටත් පන්දරයක් ලබා ගත්තද මේ සිරගතව සිටි කාලේ අවුරුදු 5ක කාලය ඇතුළත? කවුරුන් දාශ්‍රය කරන්න ලැබුණේ මේ හිරගෙදර ඇතුළේදී? මම දැන් ඉස්සෙල්ලා කිව්වා වගේ මට කිසිදු අවිශ්වාසයක් තිබුණේ නැහැ අනාගතය පිළිබඳ. දැන් එහෙම තිබුණා නම් මම විභාගෙට ඉඳ ගන්නෑ නැහැ. මම ලන්ඩන් ඉංජිනේරු විභාගෙට ඉඳගත්තේ හිරගෙදර ඉන්නකොට. ඒත් එතකොටත් මම තීරණය කරලා ඉවරයි මම නැවත රැකියාවට යන්නේ නැහැ කියලා. නමුත් මේ කළ යුතු දේවල් භාගයක් තිබුණා. විභාගෙට ඉඳ ගන්න ඕනේ ඒ අභියෝග හැටියට තිබුණා. ඉතින් ඒක ඒ අභියෝගෙට මුහුණ දෙන්න උවමනාව තිබුණා. ඒ නිසා විභාගෙට ඉඳගත්තා. මම කාටත් කියලා තිබුණේ එතකොට මම දේශපාලනේ තෝරගෙන ඉවරයි. ඒ එන තත්යකට මුහුණ දෙනවා. දේශපාලනයේදී පූර්ණ කාලීන දේශපාලන තෝරගෙන ඉවරය වෙනකොට එතකොට මම ජනතාවෙන් විතර හිටපු තැනක් කියන්න ඕනේ 971 වෙනකල් 971 වෙනකනුත් මම හිටියේ මේ වාටිනුත් එහා. අපි මේ මම රෝණ සහෝදරයව රැස්වීමක දැකලා තියෙනවා විතරයි. ඒ කියන්නේ ඔහු සමග ආශ්‍රයක් නැහැ ඒක. නෑ නෑ කොහොමද? ඒ කියන්නේ ඔබ 71 කරල් වෙනකොට ජනතාවෙන් තිබුණේ ප්‍රබල ක්‍රියාකාරකෙක් නෙවෙයි. කොහොමදත් නෑ මම කිව්වේ වාටිය ඉන්නේ. වාටියනුත් එහා. ඉතින් මේ ඒක නිසා එහෙම ප්‍රබල ක්‍රියාකාරීත්වයක නෙමෙයි හිටියේ. අපිට පැවරුණු දේවල් අපි අවංකව කළා. ඉතින් අවංකව කළා. ඊට පස්සේ මේ බන්ධනාගාරගත වුණා. බන්ධනාගාරයේදී තමයි සැබෑ ලෙසම මේ එකක් ජීවිතය ඉගෙන ගත්තා, එකක් දේශපාලන ඉගෙන ගත්තා, අනිත් එක ඉංජිනේරු විද්‍යාවත් ඉගෙන ගත්තා. ඉතින් සියලු දේ සම්පූර්ණ වෙන තැනදි කියලා තමයි මට කියන්න තියෙන්නේ. දැන් බන්ධනාගාරයෙන් පස්සේ 1976 සෝමා ශමරසිංහ සහෝදර බන්ධනාගාරයෙන් නිදහස් වෙනවා. දැන් නිදහස් වුණාට පස්සේ කොහොමද සමාජය ඔබ දිහා බැලුවේ? ගමේ ඥාතීන් ඔබ දිහා බැලුවේ? ගමේ හිතවතුන් ඔබ දිහා බැලුවේ? කොහොමද හිරගෙදරින් එන සෝමා ශමරසිංහ සහෝදරයා දිහා බැලුවේ කොහොමද? ඔව් මම කියන්න. පළවෙනිම ගෙදර ආපු දවසේ මම ගෙදර හිටියා. කවුරුත් ගෙදර මගේ සියලු දෙනා මගේ සහෝදර සහෝදරි සියලු දෙනා ආවා. හිරගෙදරට තාව බලන්න කීප දෙනා නිතරම. ඊට පස්සේ දවසේ මම කරපු දේ තමයි උදේම ගමේ තිබුණ හැම ගෙදරකටම ගිය එක. ගමේ හැම ගෙදරකටම මම ගියා. ඒක මේ අමනාපද නැද්ද ඔය පවුල් ප්‍රශ්න සමහරව තියෙනවනේ. ඒ කිසිවක් සලකන්නේ නැතුව සෑම ගෙදරකටම ගියා. ඉතින් කුල ප්‍රශ්න තියෙනවනේ. ඒ කිසි දෙයක් සැලකුවේ නැතුව හැම ගෙදරකටම ගියා. හැම ගෙදරකටම ගිහිල්ලා මම ආව කවුරුත් කිසි ප්‍රශ්නයක් තිබුණා. එකක් මතක් කරන්න ඕනේ. මොකද මේ සිරිමා බණ්ඩාරනායක මැතිනියට සාධාරණයක් වෙන්න එතුමිය ඒ වෙනකොට ජනතා විමුක්තිනේ අපි කවුද කියලා තේරුම් අරගෙන හිටියා එක්තරා මට්ටමකට. ඒ නිසා එතුමිය කිව්වා රටට ප්‍රකාශ කරලා කිව්වා මේ ජනතා විමුක්ති පෙරමුණේ ළමයි එළමයි මේ රටට ආදරේ ළමයි එළමයි නිදහස් වුණාම ඒ නිදහස් ගුරුවැසිය හැටියට සලකන්න. ඊට පස්සේ සිද්ධ වුණා එතුමියට පාර්ලිමේන්තුවේ සම්මත කරන්න පනතක් අපට දීපු දඬුවම් එසේ දඬුවම් නොදුන් හැටියට. එතකොට අපිට දඬුවම් දුන්නයි කියලා නැහැ පොතේ. ඔවත් එහෙම සැලකීමක් තියුණා. ඉතින් ඒ වෙනකොට දේශපාලනේ රටේ වෙනස් වෙලා තියෙන හැටි අපිව රට බාරගත්ත හැටියේ 1971කට වඩා වෙනස් ආකාරයකට අපි දේශ බැලුවා. මේ අය රටට ආදරය කරන හොඳ මිනිසු ටිකක් කියලා අවංක මිනිසු කියලා. ඉතින් ඔයනුව මේ ආණ්ඩුවටත් වෙනස් වෙන්න සිද්ධ වුණා. දැන් මේ වෙනසත් එක්ක කොහොමද දැන් ඔබේ විවාහය සිදු වෙන්නේ? ඔව්. ඉතින් විවාහය සිදු වෙන්නේ දැන් 1978 වෙනකොට
එතකොට සාමාන්‍ය විවාහ වෙන මේ මේ පිළිගත් වයස අපි පන්නලා අවුරුදු 35ට කිට්ටු කරලා ඉතින්